right එමනම් Clash of Clans කණ්ඩායම විසින් ජූලයි balance update කියලා ඔන්න නැවත වතාවක් දීර්ඝ හැල්ලක් ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් nerfs සහ buffs ගැන මෙයාලා කතා කරලා තියෙනවා. ඉතින් ඒ ආටිකල් එක ඔයාලා සමග කියවා බැලීමටයි මම ඔයාලා දෙන මේ අවස්ථාවේදී. ඒතර මුලින්ම මෙයාලා කියනවා hey Clashers back in May we said we'd keep a close eye on Dragon Duke and the air meta. This is that follow up කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ මේ මාසේ ඔයාලා මතකද යාලා ආටිකල් එකක් ඉදිරිපත් කරා මේ විදිහටම. ඒකේ කියලා තිබුණා යාලා Dragon Duke සහ එයා මෙටා එකට කුඩා nerf එකක් ගෙන දීලා ඇස ගසාගෙන ඉන්නවයි කියලා එයා attack strategies වලට එතකොට ඇස ගසලා මේ අවස්ථාවේදී තීරණයක් අරගෙන තියෙනවා. එතකොට මේ තීරණය තමයි මෙතනදී මෙයාලා පැහැදිලි කරලා තියෙන්නේ. යාලා කියන ආකාරයට just a focused look at where the Town Hall 18 meta stands today. What's changing in July and why? Then focus එක යාලාගේ Town Hall 18 වල attack strategies කොතනද තියෙන්නේ කියලා බලලා ඒ ටික ජූලි මාසේ change වෙන්නේ කොහමද කියලා පැහැදිලි කරන එකලු. ඊට පස්සේ එයාලා දෙවෙනි පරිච්ඡේදය කියලා දෙනවා right now dragon armies are showing up more often than we'd like at Town Hall 18 right. dragon armies එයාලා කැමති ප්‍රමාණයට වඩා වැඩිපුර දකින්න ලැබෙනවා Town Hall 18 වල usually led by Dragon Duke and Dragon Riders. They are the single most popular Town Hall 18 versus 18 war army in the data we've revived, appearing in roughly 20% of attacks. සියයට 20ක attacks ප්‍රමාණයකට Dragon Dukes Dragon Riders operation වල ඒකට යාලා කොටින්ම කැමති නෑ කියන එක තමයි කියලා දෙන්නේ. ඊට පස්සේ තුන්වෙනි පරිච්ඡේදයෙන් යාලා පාදලි කරනවා the broader issue that the war meta is also more concentrated than we like. When you add the second most popular army, දෙවනියට most popular army එක වෙන throwers backed by healers, just two army types account for roughly 40% of Town Hall 18 versus 18 war attacks කියලා දාලා තියෙනවා. එතකොට දැන් 20ක් භාවිතා වෙන Dragon සහ Dragon Riders ලාට දැන් මේල වෙනස්කම ගෙන එන්නේ 40ක් භාවිතා වෙන throwers ලා සහ healers ලාට වෙනසක් ගෙන ඇවිල්ලා නැහැ වාගේ කතන්දරයක්ද මෙයාලා පැහැදිලි කරන්නේ මොන රෙද්දේ විස්තරයක්ද මෙයාලා කියන උදාහරණ කෙසේද. At the same time, the meta hasn't opened up evenly across all strategies. Electro-Dragons are struggling among popular war armies, while Meteor Golem has fallen much further than intended after its earlier nerfs. එතකොට Electro-Dragons ලා ඉතින් දඟලනවාලු අනෙකුත් සෙසු attack strategies අතර මැද්දේ ඊට අමතරව Meteor Golems ලාට එලා nerfs වගේ ලබා දුන්නා. ඔයාලට මතකයි මාස කිහිපයකට ඉහතදී. එතකොට nerfs ටික ඉතාමත් අධිකයි. ඒකින්ද Meteor Golems ලා භාවිත වෙන්නෙම නැහැ. එතකොට Electro-Dragons ලා සහ Meteor Golems ලාට ඔන්න පුරා බෆ් එකක් දෙනවා වගේ කතන්දරයක් තමයි යාලා පැහැදිලි කරලා තියෙන්නේ. වාගේම අවසාන පරිච්ඡේදයෙන් යාලා පැහැදිලි කරනවා we are also being careful because a new crafting season is starting soon right එමනම් crafted defenses ඔන්න change වෙනවා ළඟදීම කියන එක යාලා කියලා තියෙන්නේ. That will naturally shift base building, army choices and how players approach attacks. ඒ කියන්නේ දැන් මේලා විශාල වශයෙන් change කරන්න බලාපොරොත්තු වෙන්නේ නෑලු. මොකද ඉතින් crafting season එක අලුත් defenses තුනක් ආවට පසුව කතන්දර attack strategies වගේ දේවල් base building වගේ දේවල් වෙනස් වෙන්න පුළුවන් නේද කෙසේද what's changing කියන තේමාව යටතේ ඔන්න Dragon Duke another cut එකක් ලැබිලා තියෙනවලු traps වලින් යාට සිදුවෙන damage reduction එකට. දැන් ඔයාලා දන්නවා Dragon Duke original යාලා හඳුන්වා දෙනකොට එයාට ඉතින් traps වලින් කිසිම damage සිදු වෙන්නේ නැහැ. සිදු වෙනවා ඉතාමත් අඩුවෙන්. ඊට පස්සේ ඒක ගිය මාසෙට කොහෙද අඩු කරා එයාලා යම් තත්දුරකට. දැන් මේ මාසේ හොඳටම අඩු කරලයි තියෙන්නේ කියන එක යාලා පැහැදිලි කරන්නේ. his rage stays untouched. එයාගේ rage එක එයා ඉතින් baby dragon වගේ rage වෙන එක එයාලා කිසිසේත් touch කරලා නැලු. we like the skill expression of isolating him and unlocking full power. එයාව තනි කරලා full power එකට දියත් කරන එකට එයාලා කැමතිලු. but traps need to matter more as counter play against a lone flying hero. ඒ කියන්නේ දැන් traps වලින් 725කට නෑලු Dragon Duke ඒකෙන්ද ඉතින් traps වලින් පළක් තියෙනවා bro කියන එක පෙන්වන්න ඔන්න කෙලින්ම යාගේ damage reduction එක අඩු කරලා තියෙනවා. traps වලින් සිදුවෙන එක දෙවෙනි වතාවට Dragon Rider ඔන්න a small HP and damage reduction at the top level. Dragon based armies are being hit from several directions at once, so we are taking a careful step here rather than overcorrecting. A small kuda hit point දරාගෙන මේ ශක්තියේ reduction එකක් යාලා place කරලා දෙනවලු. ඒකත් top level එකේ කියන එකයි එයාලා පවසන්නේ. වාගේම කොහෙන් හරි හරකෙකු ඇවිල්ලා කෑ ගන්න ශබ්දයක් තියෙනවා මේ අවස්ථාවේදී. කෙසේ වෙතත්
logger තවන්න ගැලින්ම change එකක් ගෙනාවිලා තියෙනවා. rolling range cut by 2 tiles with a stronger close range push. ඒ කියන්නේ දැන් ඔයාලා දන්නවා එයාගේ ඉතින් ඒ push back එක සිදුවන විශාල ටයිල් ප්‍රමාණයකට. එයාව ට්‍රිගර් වෙනවා කුඩා ටයිල් ප්‍රමාණයකින්. අපි කොහමද ලොග් එක විසි කරාම විශාල ටයිල්ස් ප්‍රමාණයක තියෙන troops වල damage සිදුවනවා. එතකොට ඒක එයාලා 2 tiles වලින් අඩු කරලා එයාගේ ඉතින් push එක වැඩි කරලා තියෙනවා tile භාගයකින්. 1 tile එකකින් තල්ලු වෙන එක 1.5 tile වලට වැඩි කරලා තියෙනවා එයාලා මේ අවස්ථාවේදී. වාගේම කුමක් හේතුවකට ගවයෙක් ගොනෙක් හරකෙක් කලබලට පත් වෙලා තියෙනවා. මම මේ ඉන්න ගැමි පරිසරේ ඊට පසුව ඉලෙක්ට්‍රෝ ඩ්‍රැගන්ට ඔන්න කෙලින්ම a small HP and damage boost එකක් ලැබිලා තියෙනවාලු at the top 2 levels. එයාගේ maximum levels දෙකේදී. We are being careful here since electro dragons are already popular and familiar, but their current performance is lower than we'd like. දැන් ඉලෙක්ට්‍රෝ ඩ්‍රැගන්ස් ලාව ඉතින් බෆ් කරන්න ඕනේ කියලා කවුරුත් ඉල්ලුවේ නැහැ. හැබැයි එයාලා කැමති සිද්ධියක් දෙන කොමක් කොහෙද උඩ ඉලෙක්ට්‍රෝ ඩ්‍රැගන්ස් ලාට ඒකේ හින්දා එයාලා hit point සහ damage boost එකක් ලබා දීලා තියෙනවා ඊළම levels දෙකේදී. මොකක්ද කියන එක මට සිතා ගැනීමට බැරි. ඊට පස්ව meteor golem and meteor mites, right? ඔන්න හරක කලබලට පත් වුණා. The biggest buff of this round, meteor golem needed a fast nerf after Town Hall 18 launched. Then meteor golem some meteor mites ලාට දැවන්ත ඉතින් nerf එකක් ලැබුණා. එතකොට nerf එක යාලා buff කරන්න යන්නේ මේ අවස්ථාවේදී කියන එක තමයි ඒ කොටසෙන් යාලා පැහැදිලි කරන්නේ. ඊට පස්සේ druid කියන troop එක ඔයාලා දන්නවා heal කරන්න පුළුවන් වලයක් එළියට එනවා. A modest healing bump at the top levels, a small nudge for a troop that can work well but isn't pick very often කියලා දාලා තියෙනවා. ඒක හොඳ troop එකලු druid කියලා කියන්නේ. හැබැයි කොහමද එයාව pick කරගන්නේ නැලු කවුරුත් තෝරගන්නේ නැලු. ඒකෙන්ද ඉතින් පොඩි healing වලට bump එකක් දීලා තියෙනවලු buff එකක් දීලා තියෙනවා කියන කාලේ පැහැදිලි කරන්නේ. ඉතින් අපි බලමු ඉදිරියේදී මේ වෙනස්කම් ටික කොහොම බලපෑමක් ඇති කරලාද කියලා. වාගෙම පාලින් යාලා දාලා තියෙනවා. For anyone looking for a deeper dive on the numbers, we also asked creators what kind of stats they'd like to see around these changes කියලා දාලා තියෙනවා. right creators කිව්වට රදල super creators line විතරයි එයාලා ප්‍රශ්න අහලා තියෙන්නේ. එයාලා මෙතනදී කියනවා creators line අපි ඇව්වා එයාලා අවශ්‍ය කරන දත්ත ලබා දුන්නායි කියලා. මට මෙලෝ දත්තයක් එයාලා ලබා දුන්නේ නැහැ. මේ link එකත් එයාලා ඇව්වේ පරක්කු වෙලයි. විශාල කාලයක් ගිහිල්ලයි link එකත් දෙපත් එකේ. so that what we are watching එයාලා ඉතින් ඇස්ස ගසන්නේ කුමකටද කියන එකයි දැන් එයාලා පැහැදිලි කරන්නේ. A few things came close but aren't changing in this update, right? මම එයාලා ඇස්ස ගසාගෙන ඉන්න ඉතින් දේවල් කීපයක් තියෙනවලු. අපි කොහොමද මේ අප්ඩේට් එකකින් change වෙන්නේ නැලු. totem spell එක right totem spell එක වෙනස්කමක් ලැබුණා මාස දෙකකට පමණ ඊයතදී. එතකොට ඔන්න ඒකටත් එයාලා ඇස්ස ගසාගෙනලු. වාගෙම sneezyටත් එයාලා ඇස්ස ගසාගෙනලු ඉන්නේ. ස්නීසී ගෙනුත් ලැබෙන වැලුවක වැඩි වාගේ ස්ථානයකටයි එයාලා ගිහිල්ලා තියෙන. ඒ කියන්නේ ස්නීසීට වඩා ස්නීසිගෙන් එළියට එන ඉතින් කුඩා ඒ ස්නොටීස්ලා වදයක් කියන ස්ථානයට එයාලා ගිහිල්ලා තියෙන. ඊට පස්ව ruin witch and angry spell are still very new, so we are giving players more time to experiment before making a call. ruin witch and angry spell කියන දෙක භාවිතා වෙන්නේම නැහැ ඊළ ටවුන් levels වලදී. අපි වොස් බල විශාල වශයෙන් කවුරුත්ම භාවිතා කරන්නේ නැහැ. earthquake spell tower එක වගේ තමයි. එතකොට ඒකට කොහොමද එයාලා nerf එකක් ගෙන එන්නේ නැහැ. බෝදුරට buff එකක් ඉදිරියේදී ගැන දෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒකත් mainly ruin witch කියන troop එකට. ඊට පස්සේ sky wagon එකත් එයාලා monitor කරමින් ඉන්නවා කියන එක මෙතනින් කියලා තියෙන්නේ. එතකොට sky wagon එකටත් ඉදිරියේදී nerf එකක් ලැබෙයි කියලා අපිට කියන්නට පුළුවන්. වාගෙම එතන අවසාන පරිච්ඡේදයෙන් එයාලා කියනවා not changing something doesn't mean we missed it, right? වෙනස් කරේ නැහැ කියන්නේ අපි ඒක miss කරේ නැහැ කියන එක නෙමෙයි. Sometimes it means we want to see how the rest of the update and the next season changes the meta before pulling another level. එයාලා බලන්න ඕනලු ඉදිරි seasons වලදී යම් කිසි දෙයක් කොහමද වෙනස් වෙන්නේ කියලා. ඊට පස්ව තමයි එයාලා ඒ තීරණය ගන්න. ඊට පස්ව flame blower and rocket backpack, flame blower සහ rocket backpack දෙක බෞද්ධයක් use කරන දැනටමත්. The previous change to how flame blower push dragon duke introduced a bug where rocket backpack sometimes doesn't trigger. දැන් එයාලා ඔයාලා මතකද කුඩා වෙනසක් කරා. දැන් ඔරිජිනල් තිබුණේ rocket backpack එක activate කරපු සැනින් හෝ ability එක press කරපු සැනින් flame blower එකෙන් පිම්පා ගෙනයි rocket backpack එකෙන් dragon duke දියත් උනේ. හැබැයි ඒක වෙනස් කරා එකපාරම. මුලින්ම flame blower එකෙන් ඉන්න තැන පිම්බලා
ඊට පස්සුව රොකට් බෑක්පැක් එක භාවිතා වෙන ආකාරයට. එතකොට දැන් ඒක යාලා රිවර්ට් කරලා තියෙනවා කියන එකයි මෙතනදී කියන්නේ යම්කිසි බග් එකක් මතුවෙච්ච හේතුවෙන්. එතකොට බග් එක යාලා නිකන් ෆික්ස් කරන්න බෑලු. මෙයින් අප්ඩේට් එක සමග ෆික්ස් කළ යුත්තේ. ඒක හින්දා දැනට ඒක රිවර්ට් කරලා ජූලි මාසයේ ඉතින් අගෝස්තු විතර ඒක රිවර්ට් කරන්න නැවත තිබුණ විදියට මොකක් හරි එහෙම කතන්දරයක් කියලා තියෙනවා යාලා. මෙලෝ තේරුම නැති කතන්දරයක් එක මොරෙද්දකටද ඒක වෙනස් කරේ. කෙසේද looking ahead right අනාගතය ගැන මෙයාලා කතා කරන්නේ. That is for this round a bite-sized balance update all about making the current Town Hall 18 meta a little healthier, less concentrated at the top, a bit more room for underused options and better counter play for base builders කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ Town Hall 18 boring වෙන එක ගැන යාලා පැහැදිලි කරලා තියෙන healthier කියන වචනයත් සමග ඒ වගේම base builders ලාටත් ඉන්ට්‍රස්ටිං වෙන්න ඕනලු Town Hall 18 කියන එක. වාගේම ඉතින් viewers ලාටත් අනිවාර්යයෙන්ම ඉන්ට්‍රස්ටිං විය යුතුයි වාගේ සිදුවීමක් තමයි යාලා කියලා දෙන්නේ. Keep sending us your feedback, replace war results and honest reactions. They continue to shape how we approach these updates කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ දැන් අපේ feedback වගේ දේවල් ලබා දෙන්නලු, replay වගේ දේවල් ලබන්නලු, war result වගේ දේවල් ලබන්නලු and honest reactions. honest අවංක reaction එක ඉදිරිපත් කරනලු. එතකොට යාලා පුළුවන්ලු ඉතින් සම්පූර්ණම clash of clans game එක ලස්සනට shape කරන්න හෝ හැඩ ගන්නවන්න. අප කොහොමද අපිට ඕන විදිහට මේ දැන් මේ ටික වෙනස් කරලා දෙන්නේ. යාලගේ වචනෙන් මෙයාලා පැහැදිලිවම කියනවා we don't like it. අපි මේකට කැමති නැහැ කියලා. තොපි මේකට කැමති නැහැ කියලා නෙමෙයි කියන්නේ. අපි මේකට කැමති නැහැ කියලායි. එතකොට ඉතින් යාලට අවශ්‍ය කරන විදිහට මේ වැල්සලාන ප්ලේස් කරලා තියෙන. වාගේම දැන් මගේ most confusing ස්ථානය තමයි දැන් මොකද මේ එයා මෙටා එක අස්සම රින්ගාගෙන ඉන්නේ. ඉතින් වාගේම නර්ෆ් කරන්නේ අයි තියෙන ට්‍රූප් එකක්. ඊට වැඩිය තවත් නැති භාවිත වෙන්නෙම නැති ට්‍රූප් එකකට බෆ් එකක් යාලට ලබා දෙන්න පුළුවන්. බැලුන්ස් වලට බෆ් එකක් ලබා දුන්නොත් ලාලෝ ඇටැක්ස් වැඩි වෙනවා. එහෙම නැත්නම් ලාවා හවුන්ට වැඩිපුර බෆ් එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් හොග් රයිඩර්ස් ලාට වැඩිපුර බෆ් එකක් දෙන්න පුළුවන්. මයිනර්ස් ලාට බෆ් එකක් දෙන්න පුළුවන්. අපි කොහමද යාලා තියෙන පරිප්පුවම නැවත ඉතින් බෙදාගෙන කාපල්ලා කියන ස්ථානයකට ආවිලා දෙන. කෙසේද ඕක තමයි ආටිකල් එක ජුලයි බැලන්ස් අප්ඩේට් කියන එක. ඒතකොට තව සතියකින් විතර මේ බැලන්ස් චේන්ජස් ටික ප්ලේස් ඉතින් ඔයාලා Town Hall 18 ඉන්නවා නම් ඇටැක්ස් කරනවා නම් සවාලා වෝ බලන රාසිකයෙකු නම් ඉතින් මේ ආටිකල් එක ඔයාලට වැදගත් වෙයි කියලා මම හිතනවා. වාගේම ඉතින් ඇඩිෂනල් ප්‍රශ්න සහ ගැටලු තියෙනවා නම් කමෙන්ට්ස් වලින් ඔයාලා කියන්න යාමට පුළුවන්. රයිට් එම නම් තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදීම අපි හමු වෙමු.